හඳුනාගත්තොත් ඔබ මා හඳුනාගත්තොත් ඔබ මා මම ආර්පේට් නරින්දර රෝහණ මට ඒ ශ්‍රේණිය ගායකයෙක් කරන්න තියෙනවා. ඒ වගේම මට 69 තරම් වේගවත් බව තියෙනවා. මම දේවත්ව ළඟා වෙච්ච කෙනෙක් දඟල ගැසෙන ශක්තිය. බැහැරනවා වෙනතා වේගවත් අත් දෙක මෙහාට පුළුවන් ක්‍රියාකාරීත්වයත් වගේ බෲස් ලීගේ වගේ දේවත්ව ළඟා වෙච්ච කෙනෙක්ට දඟල ගැසෙන ශක්තිය විතරයි ඒක තියෙන්නේ. මම ඔයගොල්ලෝ අතර කින් විදිහට හිටිය කෙනෙක්. ඒකන මම දේවත්වරන් ගිහින් තියෙනවා. දේවත්වරන් ගිහින්ද මට හැම දේවල් ලැබිලා තියෙන්නේ. මම බුද්ධත්ව ජීවිතයේ සක්විති රජ මට්ටම සම්පූර්ණ කළ තියෙන කින් විදිහට. මගේ විවාහය දෙවත්වන්නේ මලිසා පෙරේරා චන්න පෙරේරාගේ ගායත්‍රී ඩයස්ගේ ලොකු දෙවට. එයාට පතේ දෙවට වගේ තියෙනවා බුද්ධත්ව ජීවිතයේ සක්විති රජ මට්ටමේ කෙලෙස් නැසන ආත්මය උත්තර සබ්දෙන්දක දෙවරු දිවානාවේ.